ඇතුලේ මුකුත්ම නෑ. මේ අලුතෙන් ඉන්ස්ටෝල් කරලා තියෙන මීඩියා 5X තාම ඔන් කරලත් නෑ AC ටික. ඔක්කොම බඩු ටික කපාගෙන ගිහිල්ලා. මේ ලයින් එක තාම හිමෝ සීල් කරලා තියෙන්නේ. තාම කනෙක්ට් කරලත් නෑ. මේක දැන් ගොඩක් කල් මං හිතන්නේ. මේ මේක බිල්ඩින් එක ඇතුළට එහෙම ලේසියෙන් එන්නත් බෑ. මේ 6 වෙනි තට්ටුවේ තියෙන්නේ. 4 වෙනි තට්ටුව. 4 වෙනි තට්ටුවේ යුනිට් එක මේ. ඉන්ඩෝ අවුට්ඩෝර් වල ඔක්කොම බටර් ලයින් කපාලා. ඒ කියන්නේ මේක ඉන්ස්ටෝල් කරපු අයම තමයි ඉතින් වෙන කවුරුත් එන්නේ නෑ මේ කපන්න. ඉන්ස්ටෝල් කරපු අයම තමයි මේ කපලා ඇත්තේ. සමහරට මේක වෙන මොකක් හරි කේස් එකට කපන සල්ලි ගෙවන්න නැතුව හරි කපාගෙන ගිහිල්ලා මේ බිල්ඩින් එක සම්පූර්ණ යුනිට් ටික අවුට්ඩෝර් ටික කපලා. ඉතින් අනිත් අවුට්ඩෝර් ටික තව පල්ලෙහා අවුට්ඩෝර් දෙකක් තියෙනවා. තව මේකේ අවුට්ඩෝර් ටික තියෙනවා. ඒ ටික චෙක් කරන්න ඕන. මේක මේ කම්පැනි වෙන්නේ නැති මේක මේ V5X කියන අලුත් මොඩල් එක ආපු එකක්. මේ අපරාධ ඉතින් කස්ටමර් කෙනෙක් කිය සල්ලි නොදුන්නත් ඒක මේ නීති ක්‍රියාමාර්ග ගන්න නැතුව මේ වගේ දේවල් කරනවා අපරාධ. මේ බිල්ඩින් එක විකුණලා තියෙන මේ කස්ටමර් කෙනෙක් අරන් තියෙන්නේ. සමහර ඒවා තියෙන ඩක්ටඩ් තියෙන ඒවත් කපලා ඔය නේ. බලන්න ඕනද සර්කිට් තියෙනවද කියලා.